දෙයක් කියන්නම් මචං. සල්ලි හම්බ කරපන්. සල්ලි හම්බ කරොත් තමයි මචං ජීවිතේ අපිට කවදා හරි දවසක දෙයක් ඉතුරු වෙන්නේ. නැත්තන් නෑ මචං. කොල්ල වුණාම ආතල් දාන්නත් ඕනේ, ආතල් ගන්නත් ඕනේ. ඒත් සල්ලි හම්බ කරපන්. මොකද දවසක එනවා මචං තමන්ට තමන් විතරක් ඉතුරු වෙන වෙලාවක්. ආන් ඒ වෙලාවට උඹගේ කියන්න ඉන්නේ උඹගේ විතරයි. කවුරුත් උඹට රුපියල් 10ක්වත් දෙන්නේ නෑ මචං. ඒ හින්දා සල්ලි විතරක් හම්බ කරපන්. සල්ලි හම්බ කරොත් උඹට එදාට මිනිස්සුත් ඉඳි උඹට ඕනම දෙයක් ගන්න පුළුවන් වෙයි. සමහරක් වෙලාවට මචං සල්ලි නැත්තම් අපිට මිනිස්සු නෑ බං. රුපියල් 10ක්වත් දෙන්න කවුරුත් නෑ. කොල්ල කාලේ ඉඳන් ඉතුරු කරපන්. මොකද සුද්දෝ අත්දැකීමෙන් කියන්නේ මචං. අත්දැකීම නැත්තම් කියලා වැඩකුත් නෑ. අත්දැකීමක් තියෙන මනුස්සයෙක් දෙයක් කිව්වහම ඒක පොඩ්ඩක් හිතන්. සල්ලි නැත්තම් කවුරුත් නෑ මචං. ඒකයි අද තත්ත්වය. ආදරේ ගොඩක්. සල්ලිම හම්බ කරපන් සල්ලිම.